මාස ගානක්ම කල් තියාගන්න පුළුවන් මීට් බෝල්ස් අද ගෙදර හදමුද? කඩෙන් ගන්නවා වෙනුවට ගෙදර හදලා බලන්න වීඩියෝ එක සේව් කරගන්න. ඔයා චිකන් වලින් මීට් බෝල්ස් හදනවා නම් චිකන් තයි කොටස ගන්න. මීට් බෝල්ස් හදපු ගමන් කන්න ගන්නවා නම් ඔයාට පුළුවන් ලූණු, සුදු ලූණු, ඉඟුරු අමුවෙන් මේකට පාවිච්චි කරන්න. එහෙම නැතුව මේක කල් තියාගන්න හදනවා නම් අනිවාර්යයෙන්ම දැන් ඔයාට කඩෙන් ගන්න පුළුවන් ලූණු, ඉඟුරු, සුදු ලූණු කුඩු. ඒ දේවල් පාවිච්චි කරන්න. මගේ සීසනින් එකට මම එකතු කරපු දේවල් ප්‍රමාණය එක්ක මම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරනවා. 3-5 ටික එකතු කරගෙන හොඳට මස් ටික මසාජ් කරගත්තට පස්සේ මම එකතු කරේ ඔලිව් ඔයිල්. ඔලිව් ඔයිල් උත් එකතු කරලා මේක හොඳට ආපහු මසාජ් කරගෙන විනාඩි 15ක් රෙස්ට් වෙන්න තිබ්බා. ඊළඟට ඔයා වීඩියෝ එකේ දැක්ක විදියට මීට් බෝල්ස් හදාගෙන හුමාලෙන් තම්බ ගන්නවා. මීට් බෝල්ස් තැම්බෙන්න ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඒත් අපි මේක හදන්නේ කල් තියාගන්න නිසා අඩුම විනාඩි 15ක්වත් එක බැච් එකක් ස්ටීම් කරගන්න. මේ මීට් බෝල් එකේ පේනවා වගේ රතු පාට කොටස් නැති වෙනකන් ඇතුලෙන් හොඳට තැම්බෙනකන් මේක අපි ස්ටීම් කරගන්න ඕනේ. හොඳට තැම්බුනාම මේ හදාගත්ත මීට් බෝල්ස් මේ වගේ බවුන්ස් වෙනවා. අන්න එතකොට ඔයාට මේකේ පදම බලා ගන්න පුළුවන්. ඔන්න දැන් ඔයාට පුළුවන් මේ ටික හොඳට නිවුනට පස්සේ ඩීප් ෆ්‍රීසර් එකේ මාස 3ක් 6ක් දක්වා කල් තියාගන්න. ඔන්න දැන් රස බලන වෙලාව. ගිහින් එන්න සුබ දවසක්.